ඉතින් අපි ගොඩ දෙනෙක් නිතරම මුහුණ පාන ප්‍රශ්න වලින් එකක් තමයි අපි ගාව තියෙන ඉම්පෝර්ටන්ට් අපිට ඕන වෙන කම්පියුටර් එකක් ඇතුලේ ෆෝන් එකක් ඇතුලේ තියෙන ෆයිල්ස් අපේ අතින් ඩිලීට් වෙලා එහෙම නැත්නම් ඒවා නැති වෙලා එහෙම නැත්නම් ඒවා කරප්ට් වෙන එක. ඉතින් මේ වගේ වෙලාවක් වුණොත් මේ ෆයිල් සමහර වෙලාවට ගොඩක් වැදගත් වෙන වෙලාවල් තියෙනවා. ඉතින් මෙතනදී මේ ෆයිල් එක අපේ අතේ නැති වුණොත් මේක ෆොටෝ එකක් වෙන්න පුළුවන්, PDF එකක් වෙන්න පුළුවන්, වීඩියෝ එකක් වෙන්න පුළුවන්. සමහර වෙලාවට මේ ෆයිල් එක අපිට ජීවිත කාලෙටමයි ගන්නත් බැරි වෙන වෙලාවල් තියෙනවා. ඉතින් මේ වෙලාවට අපි නොකරන දෙයක් නෑ මේ ෆයිල් එක අපිට ගන්න පුළුවන් නම්. ඉතින් මේක හැමෝටම හැම වෙලෙම වැදගත් වෙන්නේ නෑ. හැබැයි මේ වගේ දෙයක් වුණොත් තමයි මේක මතක් වෙන්නේ කොහොමද මේ ෆයිල් එක නැති වෙච්ච දේ ඩිලීට් වෙච්ච ෆයිල් එක අපි ආපහු ගන්න කියලා. ඉතින් අද වීඩියෝ එකේ මම කතා කරන්න හදන්නේ මේකට 100%ක්ම හරියන සොලියුෂන් එකක් ගැන. ඉතින් අද වීඩියෝ එකේදී මම පාර්ට් දෙකකට තමයි මේක කරන්නේ. පළවෙනි පාර්ට් එකේදී මම කියනවා අපේ කම්පියුටරේ තියෙන ඩිෆෝල්ට් ෆන්ක්ෂන් පාවිච්චි කරලා, ඒ කියන්නේ කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක පාවිච්චි කරලා ඩිලීට් වෙච්ච ෆයිල් එකක් තියෙනවා නම් පර්මනන්ට්ලි ඩිලීට් වෙලා නම් අපිට ඒක ආයි ගන්න විදියක් නැත්තම් කොහොමද ඒක ගන්න කියලා. ඊළඟ පාර්ට් එකේදී මම කියනවා සමහර වෙලාවට විතරයි මේ කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක වැඩ කරන්නේ. ඒක වැඩ කලේ නැතොත් අපිට ගන්න පුළුවන් 100%ක්ම අපේ ෆයිල් එක ආපහු අපිට හම්බ වෙනවා කියලා 100%ක්ම වගේ සාතික කරන්න පුළුවන් software එකක් කරා කොහොමද මේක ගන්න කියලා. යමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට. right ඉතින් මුලින්ම කියලා දෙන්න හදන්නේ ෆ්‍රී මෙතඩ් එකක්. මේ ෆ්‍රී මෙතඩ් එකෙන් කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට රිකවර් කරගන්න පුළුවන් මොනවා හරි ඩිලීට් වෙච්ච ෆයිල් තියෙනවා නම්. ඉතින් මෙන්න මේ ෆොටෝ එක මගේ H එකේ තියෙන්නේ MS Transit H කියන drive එකේ තියෙන්නේ. ඉතින් මම මේ H එකෙන් මේක ඩිලීට් කරනවා. ඩිලීට් කරද්දි shift එකත් එක්ක ඩිලීට් එක ඔබලා yes කියලා දුන්නාම ඔන්න ඩිලීට් වුණා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ Windows අකුරත් එක්ක R අකුර බලන්න. R අකුර බුවාම එතන ඕපන් වෙන window එකේ CMD කියලා type කරලා ආයිත් enter බලන්න. enter බෝඩ පස්සේ ඔයාලට command prompt එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ command prompt එක open වුණාම ඒකේ type කරන්න chk dsk space එකක් තියලා ඔයාගේ drive එකේ අකුර දැන් මේකේ අකුර h නේ. h අකුරත් එක්ක අර dot දෙක type කරන්න enter කරන්න. ඔන්න file එක යා check කරනවා අපේ disk එක. ඔන්න යා check කරගන්නවා. ඒකට චූටි වෙලාවක් යයි. වැඩේ හරි. ඉතින් ඊට පස්සේ ඔයා ඔය disk එක select කරගන්න එපා. ආයිත් h අකුර ගහලා dot දෙක දාලා enter කරවන්න. ඔන්න disk එක select වුණා. ඉතින් disk එක select වුණාම ඒක type කරන්න attrib iraq h iraq r iraq s/s/d ඊට පස්සේ තරුවයි dot එකයි තරුවයි. ඉතින් මේ command එක ගහලා enter කරන්න. එතකොට ඔයාට access තියෙනවා නම් ගොඩක් දුරට file එක හම්බ වෙයි. හැබැයි සමහර වෙලාවට මේ method එක වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒකට method එක ඊළඟ පාර්ට් එකේදී කියනවා. ඉතින් අර command prompt එකේ පාර්ට් එක වැඩ කළේ නැතොත් මෙන්න මේ විදිහට මේ software එක පාවිච්චි කරලා ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මම ඊළඟට demonstrate කරන්න හදන්නේ. ඉතින් පළවෙනි description එකේ තියෙනවා link එක. මේ link එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන්කමක් තියෙනවා මේ software එක download කරගන්න. ඔයාගේ නැති වෙච්ච files මොනවා හරි ආපහු ගන්න ඕන නම්. ඉතින් ඒක හින්දා සමහර වෙලාවට මේ වෙලාවේ දැන් ඔයාලට මේක ඕන වෙන්නේ නැහැ. ඔයාගේ files මුකුත් නැති වෙලා නැතුව ඇති. ඉතින් ඒකින්ද එක්ක software එක download කරලා තියාගන්න. එහෙම නැත්නම් මේ වීඩියෝ එක ඔයාගේ playlist එකකට එහෙම නැත්නම් watchlet එකකට දාලා තියාගන්න. කවදා හරි ඔයාගේ ෆයිල් එකක් නැති වෙන අවදානමක් ඔයාට ආවොත් එහෙම අන්න එදාට මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වෙයි. ඉතින් අර මම කලින් කියපු command prompt එක වගේ ක්‍රම වැඩ කළේ නැත්නම් මෙන්න මේක තමයි ඔයාට තියෙන බොහොම ලේසිම option එක. මේක Windows 11 වලටත් support කරනවා කියලා ඒකේ විස්තර ගොඩාක් දාලා තියෙනවා. ඉතින් මෙතනින් free download කියන එක click කරන්න. එතකොට ඔයාලට මේක download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මේක click කරලා install කරන්න. නොමිලේම trial එකක් හම්බ වෙනවා. ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් වැඩේ හරිය software එක install වෙලා තියෙන්නේ. ඔයාලට තියෙන start now කියන එක click කරන්න. ඉතින් ඔන්න software එක open වෙලා තියෙන්නේ. දැන් ඔයාලට කරන්න තියෙන අපි කලින් select කළේ අර h එකනේ. මෙන්න මේ h එක select කරගන්න. h එක select කරාට පස්සේ එයා මේක scan කරනවා. scan කළා අපිට පෙන්නනවා මොනවද මේකේ නැති වෙච්ච photos මොනවද මේකේ නැති වෙච්ච අනිත් files මොන හරි වැදගත් දේවල් නැති වෙලා තියෙනවා නම් මේ හැමදේම එයා අපිට හොයලා දෙනවා. ඉතින් මේකට මේ සෑහෙන වෙලාවක් යනවා 433ක් GB 433ක් යා ස්කෑන් කරනවා. දැනට පොඩි වෙලාවයි ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මේ ස්කෑන් වෙන අතරේ දැනට ඒගොල්ලෝ හොයාගත්ත ෆොටෝස් පෙන්නනවා. ඉතින් මෙන්න H එකෙන් මම ඩිලීට් කරපු මෙන්න මේ ෆොටෝ එක. මේක මට පෙන්නනවා. දැන් එයා ඒක හොයාගෙන තියෙනවා. ඉතින් මේක රිකවර් කියන එක ක්ලික් කළා. ඔයාලට පුළුවන්කමක් තියෙනවා. ඩෙස්ක්ටොප් එකට ගියමු. ඩෙස්ක්ටොප් එකේ okay කියලා දුන්නාට පස්සේ congratulations file recovered කියලා. ඔන්න අලුතෙන් ෆෝල්ඩර් එකක් හැදිලා මම අර ඩිලීට් කරපු ෆොටෝ එක රිකවර් වෙලා තියෙනවා.
ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ software එක පාවිච්චි කරලා ඔයාගේ files recover කරගන්න බොහොම ලේසියි මේ වැඩේ කරන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේ දැනටත් scan වේගෙන යන අතරේ මේ photos එකම වැඩි වෙනවා. මම මේක තිබිලා delete කරපුවා photos දැන්ට 20000 ගාණක් delete කරලා තිබිලා හොයාගෙන මේ මගේ external එක ඕන නැතිව මම delete කරනවානේ. ඊට පස්සේ videos, audio, document ඊට පස්සේ other files වගේ ගොඩක් ඒවා හොයාගෙන තියෙනවා. ඉතින් මේ ඕන එකක් ඔයාලට ඕන දෙයක් නැති වෙලා තිබ්බොත් බොහොම ලේසියෙන් recover කරගන්න මේ software එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයා මෙන්න මේ software එක පාවිච්චි කරන ගත්තා නම් ඔයාලට පුළුවන්කමක් තියෙනවා iMyFone ළගෙම මේ අනිත් software try කරලා බලන්න. ඉතින් ඒගොල්ලන්ගේ AnyTalk කියලා software එකක් තියෙනවා. ඕනම phone එකක් ඕනම තැනක තියෙදි track කරන්න. ඊට පස්සේ තවත් chats back for WhatsApp කියලා software එකක් තියෙනවා. ඔයාගේ WhatsApp එක delete වුණොත් එහෙම නැත්නම් WhatsApp එකේ chat අයින් වුණොත් එහෙම අන්න ඒක ඔයාලට රීස්ටෝර් කරගන්න මේ software එක පාවිච්චි කරන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ එක බලනකොට මම හිතනවා දැන් ඔයාලට අයිඩියා එකක් ඇති කියලා කොහොමද ඔයාගේ ෆයිල් එකක් නැති වුණොත් කරප්ට් වුණොත් ඒක ආපහු ගන්න කියලා. ඉතින් ඒකට අදාළ link එක පල්ලෙහා description එකේ තියෙනවා. මේ software එක ඔයාලට download කරලා දැනටමත් ඔයාලා try කරලා බලන්න පුළුවන් ෆයිල් එකක් අර මං කළා වගේ delete කරලා ආයෙ ඒක recover වෙනවද කියලා. ඒක recover වෙනවා නම් වැඩේ හරිනේ. ඉතින් software එක දිගටම install කරලා තියාගන්න ඔයාලට free download කරන්න පුළුවන්කමක් තියෙන හින්දා මේක දැනටත් ඔයාලට trial එකක් විදිහට download කරතයි ලොකු වැඩ කරනවා නම් තමයි මේක සල්ලි දීලා ගන්න ඕන වෙන්නේ. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ එක බලුවට. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලා දෙන රතු පාට subscribe button එකෙන් channel එක subscribe කරන් යන්න. ඒ වගේම අපි දෙන්නගේ අලුත් channel එකක් තියෙනවා දිනුක නිර්මාණ කියලා industry එකේ එකත් වටේ. ඒකත් subscribe කරගෙන යන්න. තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙනවා.